අපි ඕඩර් කරපු දෙයක් අද ආවා. මේ අපි ඕඩර් කරේ මොබයිල් ෆෝන් එකක්. මේක ඕඩර් කරේ නොච්චියාගම ස්මාර්ට් මොබයිල් එකෙන්. අපි මීට කලින් නොච්චියාගම ස්මාර්ට් මොබයිල් එකෙන් ෆෝන් දෙකක්ම ඕඩර් කරලා තියෙනවා. ඉතින් ඒ දෙකම හොඳම කිව්ව විදිහටම ක්වොලිටිස් වලින් ආපු හින්දා අපි මේ මොබයිල් එකත් ඒ ෂොප් එකෙන්ම ඕඩර් කරා. අපි දවල් 12ට කලින් පේමන්ට් එක කරාම ඒගොල්ලෝ ඊළඟ දවසේ වෙද්දී පාර්සල් එක අපිට ලැබෙන්න සලස්වනවා. එයාලා එවන කුරියර් සර්විස් එකෙනුත් පාර්සල් එක හරිම පරිස්සමට ගෙනත් දෙනවා. මේ ෂොප් එකෙන් ෆෝන් එක අනිත් ෂොප් වලට වඩා අඩුවෙන් දෙනවා වගේම සාමාන්‍යයෙන් ගිෆ්ට් පැක් එකකුත් එවනවා. මේ සැරේ ඕඩර් කරේ Redmi 12 එකක්. මේක උනේ රුපියල් 49000යි. ඉතින් මේ ෆෝන් එකට මේ වගේ හෑන්ඩ් ෆ්‍රී එකක් එයාලා ෆ්‍රී එව්වා. තව ගිෆ්ට් පැක් එකේ තිබුණ මිනි ට්‍රයිපොඩ් එකක්. මේ තියෙන එක මේක හරිම හෙල්ප්ෆුල් අපිට වීඩියෝ එකක් කරද්දි ෆෝන් එක ස්ටීඩි රඳවලා තියාගන්න. ඉතින් ෆෝන් එකත් එක්ක මේ වගේ ගිෆ්ට් පැක් එකකුත් දුන්නට නොච්චියාගම ස්මාර්ට් මොබයිල් එකට තැන්ක් යූ කියලා කියන්න ඕනේ. ෆෝන් එකට 1 year warranty එකක් හම්බුණා. එහෙනම් මේ ලස්සන ෆෝන් එක අන්බොක්ස් කරලා බලමු. මේ Redmi 12 එක Xiaomi සමාගමේ. ඒක 4GB RAM එකෙනුත් එනවා 8GB RAM එකනුත් එනවා. දෙකේම 128GB තියෙනවා. මේක 8GB RAM and 128GB එක. මේ බොක්ස් එකේ ඉන්ක්ලූඩ් වෙනවා ඇඩැප්ටර් එක, USB type C කේබල් එක, SIM eject tool එක, protective case එක, quick start guide එක, warranty card එක. මේකේ කලර්ස් 3ක් තිබ්බා. අපි ගත්තේ පෝල සිල්වර් එක. මේකේ ඩිසයින් එක හරිම ලස්සනයි. ඉතින් මේකේ කැමරා 3ක් තියෙනවා. මේන් කැම් එක 50 megapixel and 8 megapixel ultra wide cam එක, 2 megapixel cam එකකුත් තියෙනවා. ඒ වගේම ප්‍රීමියම් ග්ලාස් බෑක් ඩිසයින් එකක් තියෙන්නේ. මේකේ බොක්ස් එක ඇතුලේ ෆෝන් එකට අවශ්‍ය හැමදේම තියෙනවා. ඉතින් බෑක් කවර් එකකුත් තිබුණ එක ගොඩක්ම හොඳයි. ඩිස්ප්ලේ ප්‍රොටෙක්ට් ස්ටිකර් එකකුත් දාලාමයි තියෙන්නේ. ඒත් ඉතින් ටෙම්පර්ඩ් එකක් අනිවාර්යයෙන්ම කරගන්න එක හොඳයි. ෆෝන් එකේ full HD ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඒ වගේම ෆෝන් එකේ ඩිසයින් එක බොක්සි ඩිසයින් එකක් හින්දා අතට හරිම ලස්සනයි. මම මුලින් කිව්ව විදිහට මේ වගේ quick start guide එක සහ warranty card එක බලා ගන්න පුළුවන්. මේ ඇතුලෙන් තියෙන බොක්ස් එකේ තමයි SIM eject tool එක ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා ඇඩැප්ටර් එක, අනික කේබල් එක. ඉතින් ඔය විදිහට තමයි Redmi 12 එකේ රිවිව් එක සහ අපි ගත්ත ෂොප් එකේ විස්තර. බයි බයි.